ඔන්න ඉතින් තවත් ලස්සන දවසක කාර්යබහුල දවසක ආරම්භය තමයි මේ. ඉතින් මගේ දවස පටන් ගන්නේ සුදු පුතාගේ අලාර්මකින්. මම මේ දැන් සුදු පුතාගේ උදේ කෑම වේලට ඌමනා කරන දේවල් සූදානම් කරගෙන තමයි යන්නේ. ඉතින් මං අද උදේට සුදු පුතාට දෙන්න කල්පනා කරන් ඉන්නේ මෙන්න මේ නෙස්ලේ සෙරිලැක් එක. ඉතින් නෙස්ලේ සෙරිලැක් එකේ ඉන්ෆන්ට් සීරියල් එක Wheat with milk කියන ඉන්ෆන්ට් සීරියල් එක තමයි මම අද දවසේ තෝරාගෙන තියෙන්නේ සුදු පුතා වෙනුවෙන් උදේ ආහාර කෑම වේලට දෙන්න. ඉතින් මම මේකෙන් මෙන්න මේ හැඳි 6ක් නැත්නම් 7ක් සුදු පුතාගේ උදේ කෑම වේලට එකතු කරගන්නවා. ඉතින් ඒකට ටිකෙන් ටික කිරි එකතු කරලා ඒක ගානට පදමට ආවට පස්සේ තමයි මම සුදු පුතාට මේක කවන්නේ. ඉතින් ලංකාවේ ජීවත් වෙන ඔයාලට නම් මේ නෙස්ලේ සීරියල්ස් හොයාගන්න තියෙනවා සුපර් මාකට්ස් වල. ඒ වුණාට ඉතාලියේ ජීවත් වෙන අපිට මේ නෙස්ලේ බ්‍රෑන්ඩ් එක අපේ මෙහි තියෙන සුපර් මාකට්ස් වල නම් හොයාගන්න නැහැ. ඉතින් මම මේක පර්චේස් කරේ අපේ මෙහි තියෙන ලංකාවේ ග්‍රොසරි එකකින්. එහෙම නැත්නම් ඔයාලත් ඉතාලියේ නම් නැත්නම් යුරෝපේ නම් ජීවත් වෙන්නේ මේක හොයාගන්න නැත්නම් ඔයාලට පුළුවන් Amazon එකකින් ඕඩර් කරලා මේක ගෙන ගන්න. ඉතින් සුදු පුතාගේ උදේ කෑම වේල දුන්නාට පස්සේ මම මේ ඇවිත් ඉන්නේ හස්බන්ඩ්ට රෙඩි වෙන්න උදව් කරන්න. ඉතින් එයා තව ටිකකින් වැඩට යනවා. Thank you, Mommy. Thank you. Bye bye. ඉතින් මම මේ වීඩියෝ එක ෂූට් කරේ මාර්තු 8 වෙනිදා. ඒ කියන්නේ Women's Day එක දවසේ. ඉතින් මං හිතුවේවත් නැති වෙලාවක හස්බන්ඩ් ඇවිල්ලා මෙන්න මේ මල් කලම මට දීලා ගියා. ඉතින් මට බලාපොරොත්තුවක්වත් තිබ්බේ නෑ හස්බන්ඩ් මට මොන හරි ගෙනත් දෙයි කියලා. මොකද මට එහෙම කිසිම මතකයක් තිබ්බේ නෑ ගිය අවුරුද්දේ මට හස්බන්ඩ් Women's Day එකට මුකුත් දුන්නදවත් කියලා. මොකද ඒ තරමට සුදු පුතත් එක්ක කාර්යබහුල වෙලා ඉන්න හින්දා. ඉතින් මේ දැන් මගේ සූදානම සුදු පුතාගේ දවල් කෑම වේල සකස් කරගන්න පිළිවෙල කරගන්නයි. ඉතින් මං දවල් කෑම වේලට මෙන්න මේ vegetables ටික තමයි අද use කරගන්නේ. ඉතින් මාස 6 සුදු පුතාට මම මොනවාද කෑමට දෙන්නේ කියලා ඔයාලා මගේ වීඩියෝ එක through දකින්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඒක දැන්ටත් බලලා නැත්නම් ඔයාලට පුළුවන් ගිහිලා බලන්න ඔයාගේ සුදු පුතා හරි සුදු දුව හරි මාස 6 චූටි පැටියෙක් නම් ඔයාලට පුළුවන් ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න. මොකද මේ වීඩියෝ එකට ටිකක් හාත්පසින්ම වෙනස් වීඩියෝ එකක් තමයි ඒක. මොකද ඒ දවස්වල දුන්න කෑම නෙමෙයි දැන් මං මෙයාට දෙන්නේ. ඉතින් මම මේ කැරට්ස් කපා ගත්තා සුදු පුතාගේ vegetable broth එකට උමනා කරන vegetables හැටියට එතන කැරට්ස් තියෙනවා. ඉතින් ඒත් එක්කම ඔයාලා දකින්න ඇති මං චූටි කෑලි ටිකක් කපලා වෙන් කරගත්තා. ඒක එයාට blend කරලා එයාගේ එළවලු mix එකට තමයි මං ඒ ටික එකතු කරගන්න යන්නේ. ඉතින් දැන් මේ මගේ අතේ තියෙන්නේ සුකීනි ගෙඩියක්. ඉතින් මම සුකීනි එක එකතු කරගන්නේ vegetable broth එකට විතරයි. ඒක ටිකක් තිතරහ එන්න පුළුවන් හින්දා මම ඒක එයාගේ vegetable mix එකට නම් use කරන්නේ නැහැ. ඉතින් ඊළඟට මම එකතු කරගන්නවා වට්ටක්කා. ඉතින් වට්ටක්කා එක මම vegetable broth එකට සහ vegetable mix එකට දෙකටම පාවිච්චි කරන්න යොදා ගන්න තමයි සූදානම් වෙලා ඉන්නේ. ඉතින් ගොඩක් දෙනා කලින් වීඩියෝ එකේ ලියලා තිබ්බා එයාලා වට්ටක්කා ගෙඩිය පොත්තත් කෑම වේලට එකතු කරගන්නවා කියලා. ඉතින් මං මේ වෙලාවෙත් පොත්ත එකතු කරගන්නේ නැහැ. මොකද මට ටිකක් බය හින්දා. ඒත් ඔයාලා යූස් කරන්න කැමති නම් ඔයාලට පොත්ත වුණත් යූස් කරන්න පුළුවන්. එයාලා කියන විදිහට ඒකේ ගොඩක් ගුණය තියෙනවා. ඉතින් මං නම් මේ වෙලාවේ යූස් කරන්නේ නැහැ එක්තරා හේතුවක් හින්දා.
ඒ වගේම මම පොඩි බ්‍රොකොලි කෑල්ලක් එකතු කරගන්නවා සුදු පුතාගේ vegetable broth එකට. ඒ වගේම චූටි කෑලි වගේක් කපාගෙන එකතු කරගන්නවා එයාගේ vegetable mix එකට. ඉතින් ඒත් එක්කම මම එකතු කරගන්නවා broth එකටයි vegetable mix එකටයි දෙකටම potatoes අලගෙඩියකුත් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති එළවලු කෑම එකට එකතු කරගන්න. හැබැයි මම මේ එකතු කරගන්නේ අපේ pediatrician අපිට advice කරපු විදිහට එයාගේ පෝෂණයට අවශ්‍ය වෙන විදිහට දේවල් තමයි මම මේ දැන් එකතු කරගන්නේ. ඉතින් මම මේ දැන් බේකින් සෝඩා යූස් කරගෙන එළවලු ටික ඔක්කොම හොඳට කපා ගත්තට පස්සේ සෝදාන්නයි මේ සූදානම් වෙලා ඉන්නේ. ඉතින් vegetable broth එකට උවමනා vegetables ඔක්කොමත් හොඳින් හොදගත්තට පස්සේ මම මේ දැන් සූදානම් වෙලා ඉන්නේ ඒකට මෙන්න මේ වගේ chicken leg එකක් එකතු කරගන්න. ඉතින් ඒකත් ගොඩක් වැදගත්. මොකද රස වගේම ඒකේ ගොඩක් පෝෂණයක් අන්තර්ගත වෙලා තියෙන හින්දා ගොඩක් මිනරල්ස් සහ විටමින්ස් ඉක්මනින් සුදු පුතාගේ ඇඟට යන විදිහට තමයි මේ බ්‍රොත් එක සකස් කරන්නේ. ඉතින් චිකන් එක දාන එකේ වැදගත්කම තමයි ඒක. ඉතින් chicken and vegetable broth එක ලිපේ සූදානම් වෙන ගමනුයි තියෙන්නේ. ඉතින් මම මේ දැන් ඇවිත් ඉන්නේ එයාගේ vegetable mix එක හදා ගන්නයි. ඒත් එක්කම මම සුදු පුතාගේ දවල් කෑම වෙලාවට දැන් එකතු කරගන්නවා මෙන්න මේ homogenized salmon fish එක. ඉතින් මේකත් මම ටිකක් heat කරන් මුලින්ම ගන්නවා එයාගේ කෑම බෙල්ලට එකතු කරගන්න. ඉතින් ඔයාලා බලන්න ඇති ඇයි මං අර vegetable broth එක නැත්නම් vegetable and chicken broth එක හදාගත්තේ කියලා. ඉතින් මෙන්න මේ හේතුවට තමයි මං ඒක හදාගත්තේ. ඉතින් මම මේ use කරන්නේ ඉතාලියේ තියෙන ප්ලාස්මන් කියන බ්‍රෑන්ඩ් එකේ පස්තිනා එකක්. ඉතින් මේ පස්තිනා එක වෙනුවට ලංකාවේ ඉන්න කෙනෙක්ට පුළුවන් පස්තිනා එක වෙනුවට සුවඳැල් හාල් බත් එහෙම එන්න ඒක යූස් කරන්නත් පුළුවන්. ඉතින් මමත් ඉදිරියේදී සුවඳැල් හාල් බත් යූස් කරලා සුදු පුතාට කෑම වේලක් ප්‍රෙපෙයාර් කරන්නයි හිතන් ඉන්නේ. ඉතින් පස්තිනා එක තම්බ ගන්න තමයි මම vegetable chicken and vegetable broth එක හදාගත්තේ. දැන් ඒක තැම්බෙන ගමනුයි තියෙන්නේ. ඉතින් දැන් මම මේ සූදානම් වෙලා ඉන්නේ යාගේ vegetable mix එක තැම්බිලා ඉවරයි. ඉතින් ඒක mix කරගන්න තමයි මේ සූදානම. මම ඒකට butter ටිකක් එකතු කරලා ටිකක් හොඳ creamy ගතියට එන්න එයාගේ vegetable mix එක mix කරගත්තා. chicken and vegetable broth එකෙන් පස්තිනා එකත් ඔන්න තැම්බිලා නම් ඉවරයි. ඉතින් සුදු පුතාගේ වීනින් සෙට් එකත් එක්ක මෙන්න මේ ප්ලේට් එකත් ආවා. ඉතින් මේ ප්ලේට් එක ගොඩක් වැදගත්. එයාට එයාගේ කෑම වේල අයිඩෙන්ටිෆයි කරගන්න සහ අපිට එයාගේ කෑම වේල රසට මික්ස් කරලා කවන්න. මොකද ඔක්කොම එකට දාලා කැවුවාම ටිකක් අපිරිය ගතිය එනවා වැඩි කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් මම මේ වෙන් වශයෙන් දාගත්තාම මට එකිනෙකට එකතු කරලා එයාට ලේසියෙන් කවන්න පුළුවන්. එතකොට එයාට අපිරිය ගතියක් දැනෙන්නේ නැහැ. ඉතින් අවසානයේට මං extra virgin olive oil ටිකක් පස්තිනා එකට එකතු කරගත්තා. මෙන්න මේ වගේ තමයි සුදු පුතාගේ දවල් කෑම වේල දිස් වෙන්නේ. ඉතින් දැන් මේ මං හදන්නේ සුදු පුතාට එයාගේ දවල් කෑම වේල කවන්නයි. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ හැම දවසෙම දවල් කෑම වෙලාවට මේක නෙමෙයි දෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මේ කෑම වේල තමයි ඒකට ෆිෂ් එක වෙනුවට චිකන් දෙනවා, එළවලු වර්ග වෙනස් කරනවා. ඉතින් ඔන්න ඔය වගේ තමයි වෙනස්කම් කර කර තමයි දෙන්නේ. එකම දේ හැමදාම දෙන්නේ නැහැ.
Ay, සුදු පුතා. Drinking water alone. Voila! Bravo, 𝗵𝗂𝘀𝗀. ඉතින් මේ වෙනකොට නම් සුදු පුතාගේ වැඩ ටික කරලා ගොඩක් මහන්සියෙන් තමයි ඉන්නේ. ඒ මහන්සිය බලන්න නැතුව දැන් සුදු පුතාව වොෂි දාලා එයාට අලුත් ඇඳුමක් අඳලා ස්පෙෂලි අද වෙනස් අලුත් ඇඳුමක් අඳන්නේ. මොකද එයාගේ 8 months milestone card එකත් එක්ක ෆොටෝ එකකුයි වීඩියෝ එකකුයි ගන්න ආසයි මම ඒව එකතු කරන හින්දා. ඉතින් ඒකට මම මෙන්න මේ ස්කූබිඩු ඇඳුම අන්දන්න හදන්න. ඉතින් මේ අන්දලා දැන් ඉන්නවා. දැන් එයා ඉන්නේ එයාගේ ඩෙසර්ට් එක කන්න. ඉතින් අනිවාර්යයෙන්ම මං පුරුදු කරන් තියෙනවා දවල් වේලාවට කිරි දෙන්න නැතුව එයාට ෆෘට්ස් ඩෙසර්ට් එකක් හැටියට කවන්න. ඉතින් සුදු පුතාගේ ෆෘට් එක නැත්නම් ඩෙසර්ට් එක කැවුවට පස්සේ එයාව ටිකක් නිදි කරවල මම මේ දැන් ඇවිත් ඉන්නේ මගේ දවල් කෑම වේල කන්නයි. ඉතින් දැන් වෙනකොට නම් ගොඩක් මහන්සි ටිකක් ඉඳගෙන කෑම වේල ඉක්මනින් කන්න පුළුවන් නම් තමයි ගොඩක් හොඳ. ඒත් ඉතින් සමහරක් දවස් වලට කියන්නේ බොහෝ දවස් වලට කෑම එක කන්න ඉඳ ගත්තාම වුණත් සුදු පුතා ටිකක් ඇහැරිලා දඟලන්න ගත්තාම එයාව ආයමත් නිදි කරනවා. ඉතින් ඔය වගේ දේවල් වලට අම්මා කෙනෙක් වුණම් මුණ දෙන්න සිද්ධ වෙනවා කියලා දැන් වෙනකොට මට තේරිලා ඉවරයි. ඉතින් අපි টয়ලට් එකට ගියත් කන්න ගියත් මොන වෙලාවේ සුදු පුතා ඇහැරිලා එයා කෑ ගැහුවොත් අනිවාර්යයෙන්ම එයා ගාවට දුවන් යන්න ඕනේ. ඉතින් මේ වෙලාවේ නම් මට නිදහසේ කන්න අවස්ථාවක් හම්බෙලයි තියෙන්නේ. ඉතින් ඔන්න දැන් හස්බන්ඩ්ුත් මාත් එක්ක එකතු වුණා. දවල්ට එයා අනිවාර්යයෙන්ම ගෙදර එනවා කන්න. ඉතින් එයාත් මේ දැන් එකතු වෙලා ඉන්නේ. ඉතින් පොඩි බ්‍රේක් එකකින් පස්සේ මම මේ දැන් ඇවිත් ඉන්නේ ඔයාලට පෙන්නන්න මෙන්න මේ දේවල් තමයි මේ දවස්වල මම සුදු පුතාගේ කෑම වේල් වලට එකතු කරගන්න දේවල්. ඉතින් වීඩියෝ එකේ අවසාන වෙනකම් බලන්න මම මේ එකින් එක මේ මොනවද කියලා ඔයාලට පෙන්නන හින්දා. සුදු පුතාගේ වැඩ කරනකොට දවස කොච්චර වේගයෙන් යනවද කියලා දැනෙන්නේවත් නැහැ. ඉතින් දැන් මේ සූදානම් වෙලා ඉන්නේ සුදු පුතාගේ හවස කෑම වේල හදන්න. ඉතින් ඒකට වැඩි දෙයක් නැහැ. මං දවල් හදාගත්ත chicken and vegetable broth එකට මම green peas ටිකක් එකතු කරගත්ත එක විතරයි කරේ. ඉතින් ඒක එකතු කරලා මං ආවා සුදු පුතාගේ 8 months milestone videos සහ photos ටිකක් ගන්න. ඉතින් මෙන්න මේ වගේ තමයි සුදු පුතා දැන් ටිකක් සෙල්ලක්කාරයි, ටිකක් අමාරුයි යත් එක්ක ෆොටෝ එකක්වත් වීඩියෝ එකක්වත් ගන්න. ඉතින් එයාගේ හවස කෑම වේලට මම මේ එකතු කරගන්න සීරියල් එක තමයි 𝗵𝗂𝘀𝗀𝗵𝗶 කියන මෙහි ඉතාලියේ ගොඩක් දෙනා බබාලට දෙන සීරියල් එකක්. 𝗵𝗂𝘀𝗀𝗵𝗶 කියලා කියන්නේ මඤ්ඤොක්කා සහ බඩ ඉරිඟු කියන දේවල් දෙකට. ඉතින් මේකෙන් හදාගත්ත සීරියල් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක මෙහි බබාලට ගොඩක් දෙනවා සහ මේක ගොඩක් පෝෂ්‍යදායී ආහාර වේලක්. ඉතින් හවස් වරුවට මම මේක දෙනවා. මේක සුදු පුතාත් ආසාවෙන් කනවා. ඉතින් ඒකට මම ඔයාලා දැක්කත් වගේ chicken broth එක ටිකෙන් ටික එකතු කරන හොඳ thick paste එකක් හදා ගන්නවා. ඉතින් අවසානයේදී කලින් වගේම පස්තිනකට දැම්ම වගේම extra virgin olive oil ටිකකුත් එකතු කර ගන්නවා. ඉතින් මම දැන් පෙන්නන්නම් ඔයාලට මේ දවස්වල බබාගේ කෑම වේල් වලට එකතු කරගන්න දේවල් මොනවාද කියලා. carrots එකතු කරගන්නවා. එතකොට zucchini, ගම්බිත්තර, potatoes, pumpkin, broccoli, plasmon brand එකේ sugar level එක අඩු biscuits, මෙල්ලින් බ්‍රෑන්ඩ් එකේ මඤ්ඤොක්කා සහ බඩ ඉරිඟු එකතු වෙච්ච සීරියල් එක, පස්තිනා, ඇට ಜಾති 4ක් එකතු වෙච්ච සීරියල් එකක්, extra virgin olive oil, Nestle Cerelac wheat with milk සීරියල් එක, ඒ වගේම chicken broth, fruits mix වෙච්ච සීරියල් එකක්, homogenized fish, ඒ වගේම chicken, apple and banana fruits, juices,
මේ වගේ යෝගට්ස් වර්ගත් මන් තියන් ඉන්නවා. හැබැයි මේ දවස්වල නම් මන් දෙන්නේ නැහැ. මොකද සීත දවස්වල යෝගට්ස් ටිකක් දුන්නාම සුදු පුතාට සෙම ඇවිස්සෙන ගතියක් තියෙන හින්දා. ඉතින් ගොඩක් දෙනා මගෙන් අහන ප්‍රශ්නයක් තමයි මම ෆෝමියුලා එකට මොකද්ද දෙන බ්‍රෑන්ඩ් එක කියන එක. ඉතින් මෙන්න මේ Nestle Nidina බ්‍රෑන්ඩ් එක තමයි මම දෙන්නේ. ඉතින් මුළු දවසෙම ගොඩක් වෙහෙසකාරී මහන්සි කොච්චර මහන්සිය තිබ්බත් තවත් වැඩ තියෙනවා. තව පැය 24ක් තිබ්බනම් ඒ පැය 24 තුලත් තව වැඩ ඕන තරම් එන්න පුළුවන්. ඉතින් මේ පැය 24ත් බොහොම අමාරුවෙන් තමයි මේ මැනේජ් කරගන්නේ. ඉතින් කොහොම හරි මහන්සිය මැද්දේ ඔයාලා වෙනුවෙන් මේ වීඩියෝ එක ගේන්නම ඕනේ කියලා හිතුණා. මොකද ගිය සතියේ වීඩියෝ එකෙන් ඔයාලා රික්වෙස්ට් කරලා තිබ්බා අකි 8 months baby කෙනෙක්ට දෙන recipes එයාලා වෙනුවෙන් ගේන්න කියලා. ඉතින් ඔන්න මං ගෙනාව. මං හිතනවා ඔයාලා වීඩියෝ එකට කැමතියි කියලා. ඉතින් වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දෙන්න. ඔයා තාමත් අපිව subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. සුදු පුතයි මායි දෙන්නම එකතු වෙලා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලා හැම දිනාටම ආදරෙයි. චාෝ.